ഓക്കെ മണ്ടു മന്ദോ മമ്മി കറണ്ട് മോണി അത് മം ഹോമറി കണ്ണോ മിഷൻ ഈസ് കൺഫേംഡ്. ලංකාවේ අපිට ඔන්ලයින් ඉගෙන ගන්න හැදුව ලංකාවේ අපේම e-learning platform එක e&e.lk. ඔයා ටීචර් කෙනෙක් හරි ඔයා ස්ටුඩන්ට් කෙනෙක් හරි නම් ඔයාට දැම්මකින් register වෙලා ඔයාගේ වැඩ පටන් ගන්න පුළුවන්. යන්න e&e.lk එකට. ඔයාට මොකක් හරි ප්‍රශ්නයක් ඇති වුණොත් අමතන්න 0.71 3999933 කියන දුරකථන අංකයට. A few moments later. The fucking Eagle Double G. Snoop Dogg.